So hot. මේ මිනිස්සු කොහොමද දාගෙන යන්නේ? මේ බලන්න මොකද දැන් වෙන්නේ? මේක නිව් ඉයර් කම්පිටිෂන් එකක්. Oh no. ඔව් නෑ නෑ. කරන්නේ අපි නම් එහෙම නෙමෙයි, අපි නම් හොඳ ලොකුවට මේක ලොකුවට කරා ඉතින්. දැන් මේ ඇතුළට ගත්ත මේ තරගයක් හින්දා. මට මේ ෆ්ලෝර් ටික හරිම අවුවයි නේද? අයියෝ හරිම හොට් වගේ කැප් එකක් නෑ දෑදා නෑ. පීඨ වල වගේ පීඨ වල මම ඇමරිකාවෙන් මම එන්නේ. දැන්වත් මේ දවස්වල තෙල් වලට අහු වෙලානේ. ෆයිල් ආවේ. ඔව් අනා. ඒක තමයි පොඩ්ඩක් මෙහෙම මෙහෙම වෙන්නේ. සෙක්‍රටරි නැද්ද? තෙල් කෝලින්ම දානේ QR එක ගහන්නේ දැන් මේ QR එක තෙල් ගහන්නේ ඔතේ රටේ ගණන් හදනවා මේ. ඔය ඔත්තේ රටේද? මම නම් දන්නේ නෑ, මගේ ඩැඩ් තමයි ගහන්නේ. ආ දැන්ද දන්න ඔත්තේ රටේ කියලා. ඔව් යා යා මම ඉතින් ඔය නැගලා යන එක විතරයි නෑ. ඒක නම් පොෂ් නේද? යා nah, very posh. My dad is parliament මන්ත්‍රී. Okay. Parliament මන්ත්‍රී. ඇයි මේ පාර්ලිමේන්ත් ඉංග්‍රීසියෙන් මන්ත්‍රී සිංහලෙන්? මට තෙල් ගන්න අමාරුයිනේ මගේ. ඔව්, මම පොඩි යා, Yeah. he's golden boy. I know that, I know that. God, okay? ඔව් පොඩ්ඩක් මීටරෙන් ඈත ඉන්න ගොඩේ පොඩ්ඩක් ගෝවේ. මේ ගැලවුවා. අපේ නම් ගෙදර හැමතැනම ෆෑන් අනේ නැත්තම් දාඩිය ආයනේ. ආ මෙහෙ ෆෑන් නෑ, මෙහෙ තියෙන AC. ආ එහෙමද? ඔව්. අපේ AC තියෙනවා. ෆෑනුත් තියෙනවා. මොකද මේ දවස්වල පොඩ්ඩ ෆෑන් තමයි ඕනේ AC වලට වෙන්නේ. වහලා නෑ ෆෑන් වල. මෙහෙ මේ AC වල මෙහා හොඳට එළිය තියෙනවා. මේ දවස් ටිකේම නැත්නම් අද තමයි පොඩ්ඩක් මේ රස්නේ තියෙන්නේ. ආ ඒක තමයි අපි නම් මේ දවස්වල හොඳටම පායනවා නේ. හා. ඇයි මේ කකුලක් හැමතිස්සෙම උස්සන්නේ එහෙම? ෆැෂන් එක නෑ. ඔහොම කරොත් නම් කෙරවක් එක් වගේ. නෑ ආ දන්නේ ආ ගෝඩි බෝයි කියන්නේ ඒකයි. ඔව් අය අපි ඔය දන්නේ අපි ඔය ෆැෂන් දන්නේ නෑනේ. He is very good boy. පිස්සු දොස්තර කරන්න හරි මේ එනකොට කවුරුවත් හම්බුනේ එහෙම නෑ? No no no. මට ඒ තරම්ම මේ මොකද්ද මගේ දෑත තමයි තියෙන්නේ වාටේම හොඳ කනෙක්ෂන්. යා යා. නෑ මට එහෙම කෙනෙක් නෙමෙයි. එහෙම. මට බෑ මට බෑ ඩැඩි වගේ. මට බෑ දැන් කියලා මං කොහොමද කියලා තියෙන්නේ? ඒක කවුරුත් පස්සේ. Okay. Okay, I know that. Okay. What's your name? My name is Sally Anota. මේ පොඩ්ඩක් තේරුම් ගන්න අමාරුයි. Sally Anota. මේ මුඩි තියන තියෙන දිව රටවල්? No no no, this my mouth. ඔව් ඔව්. මවුත් ආ මවුත් කට ඔයාගේ හරි හරි. මට තේරෙනවා හොඳට පොෂ් කියලා. I know that your language is. ඔයා ස්පෝකන් විදිය මට තේරෙනවා. Okay okay. නිවාස මොකද්ද? ගලවද? හරි හරි. ඇතා පිටින් ඉන්නේ. ඕකේ බයි. කාටත් හරි ටිකක් දෙන්න. මේක එක කර ෆෑන් එක කර හයි කරගන්න. ඔයාගේ දඩාට.